වගේ ඇස් දෙක හිමිල්ල වගේ නේ. නෑ. මං ලස්සන ඉන්නවනේ. මේක බලන දෝන්ලා ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඕකේ. දෙපා සමවදින ඒවා අහන්න එපා. බොල්ලා. බලන්න මේ මල්ලි කොණ්ඩේ නැත්තම් උඹට යාළුවෝ කැරලා යන්නේ හොඳේ ආ. නමතත් නෑ උගේ. යෝ මොකද වෙන්නේ? අද ආවා මගේ ඇල්බම් එකේ අන්තිම ට්‍රැක් එක රෙකෝඩ් කරන්න අකියාගේ ස්ටුඩියෝ ළඟ ඉන්නේ. මතක් කරනවා ෆ්‍රොස්ටි අපේ කොල්ලා. මේකෝ මේ කොල්ලා ආදරෙයි ඈ. මගෙත් එක්ක ඉන්නවා ඩෙවා සුපිරි කොල්ලෙක්. මේ ඉන්නවා ඩෙවා ඉන්නවා. අද සුපිරි සැපක් දාන්න යන්නේ. අද තමයි අන්තිම රෙකෝඩින් එක. ඒ අකියාගේ ස්ටුඩියෝ යන ගමන් ඉන්නේ. ඩෙවා යනවා පිටිපස්සෙන්. අකියා ස්ටුඩියෝ ළඟ ඉන්නේ. තව චුට්ටකින් ස්ටුඩියෝ යනවා අකියා හම්බ වෙනවා. අකි අයියෝ ඩයල් එක ඇතුලේ ඉන්නදී අම්මා. ඔව්. ස්ටුඩියෝට ඇවිල්ලා ඉන්නේ. අකියා ඉන්නවා. පල්ලයන් යන්න. බලපන් හැටි බං ඒක. ඌට වඩා හැටි බයික් තියෙනවා. අඩෝ ඕක තමා තියෙන්නේ බං. ඕක විතරයි තියෙන්නේ මට ගමන විවරක්වත් යන්න. ජරා බයික්. මගේ 200 එක දැක්කම මට බඩ යනවා. ගේන්න බෑ. ඈ 200 නෙමෙයි මගේ 900 එක. දැකලා නෑ නේ? නෑ. මං ඔයාලට පෙන්නනවා රෑ වෙලාවට කෝල් එක කරනවා. මේ මෙයා මේ හිරු FM එකේ වගේ හිරු TV එකේ වගේ මේ. ඔයා කවුද කවුද මේ? මේ කවුද? නම දන්නේ නෑ උගේ. කවුද? කවුද උගේ නම? හිරු කරන්නේ කවුද අයියේ? හිරු? ඔව්. මං කිව්වා වැඩක් කරගන්න දාන්න. මම අකීස් දන්නේ නැද්ද මම මාර ප්‍රසිද්ධ මිනිහෙක්. මේ මං ඔයාට බීට් එක දාන්න නෑ බීට් එක දාන්න WhatsApp එකේ මම මම ඉතින් මගේ ෆෝන් එකේ. දාන්න බෑ. මේ මං කරපු වැඩ මේ. හරි අමාරුයි මේ. මොකද්ද හදා හිටියේ? මේක හදලා මං මට මතක නෑ ඇත්තටම මං ගොඩක් වැඩ කරන හින්දා ඔළුවේ නෑ මොකුත්. මේ බොත්තම බලන්න බය අයිතිකාරයාවත් ගහනවනේ. ඒ උඹ නේ අකීස් කිව්වේ. මම අකීස් තමයි ඒක වැඩ කරන්නේ මගේ මල්ලි. පොඩි අකීස්. එයා කොට ඉඳා පොඩි අකීස් කියලා කියන්නේ. වටිනවා නේ. අයියෝ අයියෝ. ඔව් අපේ අම්මා ඔයාගේ බිග් ෆෑන් නේ. මලේ එව්වද මලේ? ඔව්. WhatsApp එකේ නේ? ඔව්. නාකි වෙනකන් ඉන්නේ හම්පඩේ වගේ වෙනකන් ඉන්න බඳින්න. සෙට් නෑ. බඳින්න ඈ. උඹ ඉන්විටේෂන් එක කාටද දන්නේ? ඔව් අපිටත් ඕනේ. ඕනේ. කරනවා වෙලා මේ ස්ටුඩියෝ එක. ඉන්විටේෂන් එක දැම්ම නැත්තම්. අයියෝ. ඇවිල්ලා ගෙදර වෙලා ගෑනටත් බොරු කියලා යනවා. මෙයා මේ ස්ටුඩියෝ එකට ගෑනු යනවා මේ වගේ දේවල් කරන්නේ. මේ මේ වගේ අක්කලා රැවටිලා ඉන්නේ. අම්මෝ සනීප නෑ හලෝ. බොමු බං ණයට හරි බොමු එහෙමයි අරකයි මේකයි. ණයට කොහොමද බං බාර වලින් බොන්න දෙන්නේ? මෙයා මූ මේ ලොකු ලොකු සීන් එකේ ඉන්නේ අපි අපේ සීන් එකේ නෑ. මෙයා ඇවිල්ලා ගෙලින්ම බොරු කියන එක දිගවත් යකෝ. ඔව් මේ බං TikTok එකේ මුගේ දැම්ම ඇවිද අයිස් කැටේ මූ අයිස් කැටේ කියලා දාලා මට. මේක ඇවිල්ලා මොකද බං දාලා තියෙන්නේ අරකයි මේකයි. උදේ පාන්දර TikTok එක දැද්දි ඇවිදින් අයිස් කැටේ කියලා කමෙන්ට් එකක් තියෙනවා. ඌට අර ට්‍රැප් වල අයියෝ මූ කියන ඉන්නේ කියලා කැටේ ගහලා ඉන්නවා වගේ තමයි. අයියෝ අයියෝ. කුද වෙලා ඉන්නේ එහෙම. ඇවිදින අයිස් කැටේ. ඩිස්කෝ මතක් කරා ඩිස්කෝ. කොහෙද දන්නේ නැහැ කොරනේ මොන කරන්නද? ගෙදර ඇත්තේ. ඩිස්කෝ. ඔයා මේ රෙනෝ සිල්වා වගේ කැමරාවක් උස්සන් ඉඳ ඔක වහන්න. මලම කරදරයක් අප්පා මට නම්. It's දෙපා සමවදින ඒවා අහන්න එපා. බඩ මාරු වෙලා අමුතු වෙලා. මොනවද බං හිටගෙන එහෙට මෙහෙට දුව දුව කරන්නේ එක්ක ඉඳ ගනින්කෝ. මම මේ වැඩ කරනවා ඔබ පේන්නේ නැද්ද? කවුද ඩා මේ ලස්සන කොල්ලා? බලන්න මේ මල්ලි කොණ්ඩේ ඔයා මේ කැමරාවත් තියලා තියෙන තමයි කැරි වගේ ඉන්නා වෙන්නේ මට තේරුණා. ප්‍රියොතල ගහලා සතියට පර යනවා හදේ. කෙල්ලෙක් නැති උන්නට පඳර වෙනකම් පිහිටයි වටේ. නැත්තම් උඹට යාළුවෝ ඇරලා යන්නේ හොඳේ. අඳුරේ දැක්ක මං dreams පතුල දේශේ ගැවිලා cream පිරෙව දිරෙව lean ලෙඩට හොඳයි but devil beam. දැක්ක මං dreams පතුල දේශේ ගැවිලා cream පිරෙව දිරෙව lean ලෙඩට හොඳයි but devil beam. මේ ඉන්නේ නළුවා වගේ, මේ ඉස්සරහින් නළුවා, මේ ඉන්නේ එළුවා. Never, you know, කන නොතල ගහලා සතියට පර යන්නේ මහදේ. කෙල්ලෙක් නැති උන්නට පඳර වෙනකම් පිහිටයි අතේ. සල්ලි නැත්තම් උඹට යාළුවෝ ඇරලා යන්නේ හොඳේ. ඒ මේ මේවා ටික නම් ආවා ගැම්මට. මේ ටික දාන්න නැද්ද මල්ලි මොකද? දාමුද මොනවද? ඒක දාමු. මොනවද දාන්නේ කියලා කල්පනා කරලා. මේ ටිකට ඕන අපිට අපේ නම ඉන්ට්‍රොඩියුස් කරලා දෙන්න පුළුවන්. ගතිය. පොඩි අවුට්‍රෝ එක වගේ දාන්න. Yeah. Wednesday. Yeah. දාමු දාන්න. ඔව් ඒ වගේ මොකක් හරි පොඩ පංච් එක දාන්න. මට පිරිමි ගති මට හොඳට ඇති මේක උඹට වදි සෙට් නෑ ගැහැණු ගති. රෙකෝඩින් ඉවරයි. පොඩ්ඩක් වහිනවා සැරටම. පොඩ්ඩක් වහිනවා සැරටම. පොඩ්ඩක් නෙවෙයි හොඳටම වහිනවා. ඒ ගෙදර යන්න දැන් නැතුව ඉන්නේ. පුටාර එක තෙමෙනවා. මේ පුටාර එක පුටාර එක ගියොත් අපිත් තෙමෙනවා. අර පුටාර එක තෙමෙනවා. කොහොම බං අර තියෙන පුටාර එක තෙමෙනවා අපිත් තෙමෙනවා. ඒ මගේ ඇස් දෙක හේනිලා වගේ නේ. නෑ. මං ලස්සන ඉන්නවනේ. මේක බලන දෝන්ලා ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඕකේ.